ඔයාට මොකද වෙලා තියෙන්නේ? ඔයාගේ මාමට මොකද වෙලා තියෙන්නේ? ඔයාගේ සහෝදරයාට මොකද වෙලා තියෙන්නේ? ඔයාගේ බෙල්ලට මොකද වෙලා තියෙන්නේ? ඔයාගේ නළලට මොකද වෙලා තියෙන්නේ? ඔයාගේ ඇහැට මොකද වෙලා තියෙන්නේ? අපි ඔය වගේ අදහස් සිංහලෙන් කතා කරනවා. ඉතින් මං හිතුවා මේ කොටස ඔයාට වැදගත් වෙයි ඉංග්‍රීසියෙන් කියන්න පුහුණු වුණා නම් කියලා. අපි බලමු කොහොමද මේ විදිහේ අදහස් ටිකක් ලස්සනට ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කියලා. හරිම සරල කොටසක් මේකත් එක්ක පාවිච්චි කරන්න තියෙන්නේ. ඕකේ. මාත් එක්ක වීඩියෝ එක මුල ඉඳලා අග වෙනකම් හොඳ අවධානයෙන් හොඳ අවබෝධයෙන් මේ දේවල් ඉගෙනගෙන පුහුණු වීම කරන්න. ඒත් එකම Royas English Academy කියන මගේ මේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඔයාට හිතෙනවා නම් මම මේ උගන්වන දේවල් ඔයාට ගොඩක් ප්‍රයෝජනවත් කියලා. channel එක subscribe කරන්න. එතකොට ඔයාට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඒ වීඩියෝ එක පිළිබඳව notification එකක් එනවා. ඔයාට මේ වීඩියෝ එක බලලා ඔයාගේ ඉංග්‍රීසි දැනුම වැඩි කරගන්න පුළුවන්. right අපි වීඩියෝ එකට සම්බන්ධ වෙමු. දැන් අපි අහනවානේ ඔයාට මොකද වෙලා තියෙන්නේ? සමහරට අපි කෙනෙක්ට තරහින් වගේත් එහෙම අදහසක් අහන්න පුළුවන්. නැත්නම් ඇත්තටම යාට ටිකක් අසනීප ගතියක් වගේ පේනවා නම් අපි අහනවා ඔයාට මොකද වෙලා තියෙන්නේ? මේකෙදි අපි ගන්නවා what's wrong with what's wrong with मतलब what's කියන්නේ what සහ is කෙටි කරලා what is කියන වචන දෙක කෙටි කරලා තමයි what's wrong with ඊට පස්සේ with ඔයාට you what's wrong with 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 you ඔයාට මොකද වෙලා තියෙන්නේ? What's wrong with you? What's wrong with you? What's wrong with you? මං කිව්වා words කියන්නේ what සහ is කියන වචන දෙක කෙටි කරලා words WHAT apostrophe කියන්නේ උඩින් දාන කමාව apostrophe T උඩුකමාව. සාමාන්‍ය අපි සිංහලෙන් නම් උඩුකමාව කියලා පාවිච්චි කරනවා but we say apostrophe. okay ඒක ලියද්දි අපි පෙන්නුවාට කියද්දි ඉතින් apostrophe එක පෙන්වන්න විදිහක් නැහැ නේ. then you can say what's wrong with you what's wrong with you what's wrong with you ඔයා කැමතිද ඉංග්‍රීසි හෝඩියේ ඉඳලා ඒ කියන්නේ මුල ඉඳලම ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න ඉංග්‍රීසි අකුරු ලියන්න අකුරු ගලපලා වචන හදන්න වචන ගලපලා වාක්‍ය හදන්න ඒ වාක්‍ය එකතු කරලා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න මුල ඉඳලා ඉගෙන ගන්න ඔයා කැමතිද එහෙම ඔයා කැමති නම් ඔයාට පුළුවන් මාර්තු 7 වෙනිදා ඒ කියන්නේ බ්‍රහස්පතින්දා රාත්‍රී 7:30ට පටන් ගන්න මගේ අලුත්ම ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වෙන්න. මේ සඳහා කිසිම ඉංග්‍රීසි දැනුමක් අවශ්‍ය නැහැ. කිසිදු මූලික ඉංග්‍රීසි දැනුමක් තියෙන්න අවශ්‍ය නැහැ. ඔයාට ABCD වත් ලියන්න බැරි වුණා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. හැම දෙයක්ම මුල ඉඳලම ඉතාමත් සරලව නිවැරදිව උගන්වනවා. ඉතින් මේ පාඨමාලාව සෑම සතියකම බ්‍රහස්පතින්දා රාත්‍රී 7:30 ඉඳලා 9:30 වෙනකන් තියෙනවා. ඒ විදිහට මාස 3ක් තියෙනවා. මාස 3ටම අය කිරීම වෙන්නේ රුපියල් 3000ක් විතරයි. ඉතින් ඒක ඉතාමත් සුළු මුදලක්. ඉතින් ඔයාලට පුළුවන් මේ පාඨමාලාවට සම්බන්ධ වෙලා මුල ඉඳලම ඉතාමත් ලස්සනට සරලව නිවැරදිව ඉංග්‍රීසි ඉගෙනගෙන ඉංග්‍රීසි කතා කරන තත්ත්වයට පුහුණු වෙන්න. ඉතින් මේ සඳහා ඔයා උනන්දුවක් තියනවා නම් මේ ස්ක්‍රීන් එකේ සඳහන් වෙලා තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මට මැසේජ් එකක් එවන්න මුල ඉඳලම උගන්වන ඉංග්‍රීසි පාඨමාලාවට. ඒ කියන්නේ ABCD ඉඳලම උගන්වන ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා. ඊට පස්සේ ඒ පිළිබඳව සියලුම තොරතුරු මම ඔයාලට ලබා දෙනවා. ඔයාලට පුළුවන් මාර්තු මාසේ 7 වෙනිදා ඒ කියන්නේ බදා බ්‍රහස්පතින්දා රාත්‍රී 7:30 ඉඳලා ඒ පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි පුහුණු වීම කරන්න. ඔයාගේ මාමට මොකද වෙලා තියෙන්නේ? He's shouting there. එයා එතන කෑ ගහනවා අර බලන්නකෝ. ඔයාගේ මාමට මොකද වෙලා තියෙන්නේ? What's wrong with your uncle? What's wrong with your uncle? What's wrong with your uncle? ඔයාගේ මාමට මොකද වෙලා තියෙන්නේ? What's wrong with your uncle? What's wrong with ඔය කොටස් තුන හැම වාක්‍යයකටම පාවිච්චි කරන්න පුළුවන්. මොකද වෙලා තියෙන්නේ කියන අදහස ගන්න. ඊට පස්සේ කාටද මොනවා හරි වෙලා තියෙන්නේ? What's wrong with your uncle? ඔයාගේ මාමට. What's wrong with your uncle?
ඔයාගේ මාමට මොකද වෙලා තියෙන්නේ? He is shouting there. See. බලන්නකෝ එයා කෑ ගහ ඉන්නේ අතන. Okay. I think he has drunk. මං හිතන්නේ එයා බීලා ඉන්නේ. What's wrong with your uncle? ඔයාගේ brotherට මොකද වෙලා තියෙන්නේ? ඔයාගේ සහෝදරයාට මොකද වෙලා තියෙන්නේ? Okay. He looks sad. එයා දුකෙන් වගේ පේන්නේ. He looks sad. He looks sad. එයා දුකෙන් ඉන්නවා වගේ පේන්නේ. He looks sad. ඔයාගේ සහෝදරයාට මොකද වෙලා තියෙන්නේ? What's wrong with your brother? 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 He looks sad. Or he looks upset. එයා upset එකකින් ඉන්නවා වගේ පේන්නේ. එයා දුකෙන් ඉන්නවා වගේ පේන්නේ. He looks sad or he looks upset. What's wrong with your brother? What's wrong with your brother? What's wrong with your brother? ඔයාගේ බෙල්ලට මොකද වෙලා තියෙන්නේ? You are wearing a collar, neck collar. වා neck collar එකක් දාලා ඉන්නේ. මේ ඔයාගේ බෙල්ලට මොකද වෙලා තියෙන්නේ? What's wrong with your neck? What's wrong with your neck? Okay, what's wrong with your neck? What's wrong with your neck? අපි හිතමු කෙනෙක් මේ neck collar එකක් දාන අර neck collar එකක් කියන්නේ බෙල්ලට මොනවා හරි දෙයක් වුණාම ඒ බෙල්ල වටේට collar එකක් වගේ දෙයක් දාගෙන ඉන්නේ. අනේ ඒක neck collar එක, right? එතකොට අපි අහන්න පුළුවන් මේ වගේ බෙල්ලට මොකද වෙලා තියෙන්නේ? What's wrong with your neck? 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 ඔයාගේ නලලට මොකද වෙලා තියෙන්නේ ඔය? Okay, there's a plaster එකක් තියෙනවා, right? What's wrong with your forehead? නලලට අපි කියනවා forehead කියලා. Forehead. What's wrong with your forehead? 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 ඔයාගේ නලලට මොකද වෙලා තියෙන්නේ? ඔයාගේ මේ ඇහැට මොකද වෙලා තියෙන්නේ? It's red. ඒක රතුයි. Okay? ඔයාගේ ඇහැට මොකද වෙලා තියෙන්නේ? What's wrong with your eye? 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 ඔයාගේ ඇහැට මොකද වෙලා තියෙන්නේ? ඉතින් අපි උදාහරණ කීපයක් සාකච්ඡා කරා. අපි පොඩ්ඩක් මතක් කරලා බලමු. තව උදාහරණ අපි සාකච්ඡා කරමු. ඔයාට මොකද වෙලා තියෙන්නේ? What's wrong with you? What's wrong with you? ඔයාට මොකද වෙලා තියෙන්නේ? ඔයාගේ මාමට මොකද වෙලා තියෙන්නේ? What's wrong with your uncle? What's wrong with your uncle? ඔයාගේ සහෝදරයාට මොකද වෙලා තියෙන්නේ? What's wrong with your brother? What's wrong with your brother? ඔයාගේ සහෝදරයාට මොකද වෙලා තියෙන්නේ? ඔයාගේ බෙල්ලට මොකද වෙලා තියෙන්නේ? What's wrong with your neck? What's wrong with your neck? ඔයාගේ නලලට මොකද වෙලා තියෙන්නේ? What's wrong with your forehead? What's wrong with your forehead? ඔයාගේ ඇහැට මොකද වෙලා තියෙන්නේ? What's wrong with your eye? What's wrong with your eye? දැන් සමහරට අපිට අහනවානේ මේ ඇයට මොකද වෙලා තියෙන්නේ? What's wrong with her? What's wrong with her? What's wrong with her? එයාට මොකද වෙලා තියෙන්නේ? What's wrong with her? What's wrong with her? ඔහුට මොකද වෙලා තියෙන්නේ? ඔහුට මොකද වෙලා තියෙන්නේ? What's wrong with him? What's wrong with him? What's wrong with him? Okay? ඔයාගේ වාහනේට ඔය මොකද වෙලා තියෙන්නේ? ඔයාගේ කායකට මොකද වෙලා තියෙන්නේ? What's wrong with your car? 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 එතකොට මේ විදිහට අසුත් අපි කියනවානේ ඔයාට මොකද වෙලා තියෙන්නේ? ඔයා හැම වෙලේම මොන හරි දෙයක් ගැන හිත ඉන්නේ. What's wrong with you? You're always thinking about something. What's wrong with you? You're always thinking about something. ඔයා හැම වෙලේම මොන හරි දෙයක් කල්පනා කර කර ඉන්නේ. මොන හරි දෙයක් ගැන කල්පනා කර කර ඉන්නේ. What's wrong with you? You're always thinking about something. හරි ලස්සනට මේ දේවල් එකතු කරලා කතා කරන්න පුහුණු වෙන්න. Right? What's wrong with you? You're always thinking about something.
ඔයාගේ මාමට මොකද වෙලා තියෙන්නේ? එයා හැමදාම බොනවනේ. What's wrong with your uncle? He drinks every day and shouts on the road. පාරේ කෑ ගහනවා එයා බීලා. What's wrong with your uncle? He every day drinks and shouts on the road. එයා හැමදාම බීලා පාරේ කෑ ගහනවා. What's wrong with your uncle? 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 ඔයාගේ නලට මොකද වුනේ? ඔයා ඇක්සිඩන්ට් එකකටවත් ෆේස් කරාද? What's wrong with your forehead? Did you face an accident? Did you face an accident? What's wrong with your forehead? Did you face an accident? ඔයා ඇක්සිඩන්ට් එකකට ෆේස් කරාද? ඉතින් ওই විදිහ අදහසත් අපිට ටිකක් දිගට අරගෙන කතා කරන්න පුළුවන්. එතකොට මේ what's wrong with කියන කොටසත් එක්ක මම සෑහෙන උදාහරණ ටිකක් කියලා දුන්නා. ඊට අමතරව ඒකට තව යම් දේවල් ඇඩ් කරන විදිහත් කීපයක් කියලා දුන්නා. ඉතින් මේ කොටස් හොඳින් පුහුණු වීම කරන්න. මොන හරි ගැටලුවක් තිබුණොත් ස්ක්‍රීන් එකේ තියෙන මගේ නම්බර් එකට කෝල් එකක් දීලා ඒක අහන්න. බොහෝ වෙලාවට ඔයා WhatsApp YouTube එකේ හෝ ඒත් එක්කම TikTok එකේ හෝ එහෙම නැත්නම් Facebook එකේ මේකට කමෙන්ට් එකක් දැම්මම බොහෝ වෙලාවට මට ඒකට රිප්ලයි එකක් දෙන්න බැරි වෙයි. මගේ තියෙන කාර්යබහුලත්වයත් එක්ක. හැබැයි ඔයා මට කෝල් එකක් ගත්තොත් ඒ වෙලාවේ මම ඒක ආන්සර් කරලා ඔයාලට කියලා දෙනවා තියෙන ගැටලුව. රයිට්? මම ෆ්‍රී වෙලාවක් නම් මම අනිවාර්යෙන් ආන්සර් කරලා කියලා දෙනවා. එහෙම නැත්නම් මම හරි ආයෙ ඔයාට කෝල් බෑක් කරලා ඔයාට තියෙන ගැටලුවට පිළිතුරක් දෙනවා ඉංග්‍රීසි සම්බන්ධයෙන්. රයිට්? ඕකේ. ඉතින් මම හිතනවා මේ දේවල් ඔයා නිතර පුහුණු වීම කරනවා ඇති කියලා. ඔයා කොච්චර පුහුණු වෙනවද? ඒ තරමට ඔයාට ලේසියෙන් මේ භාෂාව අල්ලගෙන හොඳින් පුහුණු වෙලා මේ දේවල් මතක තියාගෙන කතා කරන්න පුළුවන් වෙයි. Right? Okay. So then that's enough for the day. Let's meet with another useful and practical video like this. So goodbye and take care.